වසන්ත මුදලි මේ වසන්ත මුදලි තරංග රාගින දැන් මාස දෙකකට ආසන්න කාලයක්. දැන් මේක කුමුරුතාව පනත සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේ කතා වෙනවා. මොකද්ද හිතන්නේ මේ මේ කාරණා දෙක සම්බන්ධයෙන් කොහොමද වෙන්නේ? ඔව් අපි පැහැදිලිව දිගින් දිගටම කිව්වා වසන්ත මුදලිගේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයා ත්‍රස්තවාදී පනත යොදාගෙන සිර කිරීම සහ මේ පුනරුත්ථාපන පනත අතර පැහැදිලි සම්බන්ධයක් තියෙනවා. ආණ්ඩුවේ මේ කූට උපක්‍රමය ආණ්ඩුවට විරුද්ධව නැගිච්ච හඬ අවබෝධ අපි දන්නවා. ඉතිහාසයේ කිසිම තැනක මේ ඉතිහාසයේ විය යුතු වැරද්ද දිගින් දිගටම වෙනවා. ඒ තමයි ආණ්ඩුවට විරුද්ධව හඬ නගන හඬ නැගුණේ ඇයිද මිස ඇයිද බැලීම මිස ආණ්ඩුව සිදු කරමින් තිබෙන්නේ හඬ නගන මිනිසුන් දිගින් දිගටම දඩයන් කිරීම. වසන්ත මුදලිගේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයා ඒකේ ප්‍රබල දඩයමක් වුණා. දැන් මාස දෙකක් වසන්ත මුදලිගේව ඇතුලේ තියාගෙන ඉන්න අපට ආරංචි මාර්ග දලඳුන විදියට අපේ නීතිඥ සහෝදරයන් දලඳුන විදියට පහුගිය සති දෙකක කාලය තුල ඔහුගෙන් කිසිදු ප්‍රශ්න කිරීමක් සිදු කළා නැහැ. කිසිදු ප්‍රශ්න කිරීමක්. ඒතර කිසිදු ප්‍රශ්න කිරීමක් නැතුව වසන්ත මුදලිගේ ඇතුලේ තියාගෙන ඉන්නෙම දැන් අද හෙට මේ පුනරුත්ථාපන පනත ගෙනල්ලා පනත කඩිමුඩියේ අනුමත කරගන්න හදන එක අපි දන්නව මොනවා හෝ ගැටුවක් තියෙනවා කියලා. ඒ නිසා අපි පාර්ලිමේන්තුවට කියනවා. පාර්ලිමේන්තුවට දැන් ශ්‍රේෂ්ඨාධිකරණය දීලා තියෙනවා මේකට 3/2ක් අවශ්‍යයි. 3/2ක බහුතරයක් අවශ්‍යයි. ඒ 3/2 බහුතරය සම්මත කරගන්න මේ වෙලාවේ ආණ්ඩුව තමන්ගේ සුපුරුදු ක්‍රමය අනුගමනය කරමින් පවතිනවා. හැබැයි ඒ ක්‍රමය වසන්ත මුදලිගේගෙන් නවතින ක්‍රමයක් නෙවෙයි මේ පනත අනුමත වුණොත්. අරගලයේ සම්බන්ධයෙන් සහ මේ රටේ ජන අරගලයේ සම්බන්ධයෙන් ඉදිරියට ආපු විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ වෘත්තිකය විශ්වවිද්‍යාල ආචාර්යවරු නීතිඥවරු වෛද්‍ය වෘත්තිකය මේ සියලුම දෙනා අරගලයේ කැඳවුම්කරුවෝ අරගලයේ කොටස්කරුවෝ. ඒ නිසා පුනරුත්ථාපනයේ භාවිතාව වසන්ත මුදලිගේට එරෙහිව නම් මේ භාවිතා කරන්න හදන්නේ. අරගලයට හඬ නගපු මිනිස්සු සම්බන්ධයෙන් නම් මේ භාවිතා කරන්න හදන්නේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී මලගම නිර්මාණය වෙන දවස වැඩ අතක නෙවෙයි කියලත් ඒකට සහයෝගය දෙන ඒ දීන තුච්ච ක්‍රියාවෙන් වැළකී හිටින්න කියලත් අපි මේ රටේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා. ඒකට හේතුවක් තියෙනවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ මුදුන්මල්කඩ ජනතාව මේ රටේ ජනතාව පරමාධිපත්‍ය බලේ හමු වුණා නම් ඒ ජනතාවගේ පරමාධිපත්‍යයේ කරපිටින් ගීපු ජනතා නියෝජිතය දැනගන්නලත් ඕනේ. ප්‍රජාතන්ත්‍රවාදයේ මුදුන්පත් වෙන විදියේ දෙයකට අත්පොල සම් දෙන්න ඒකට සහයෝගය දෙන්න.